සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ගොඩාක් සාදරයෙන් පිළිගන්නවා මාධව ටෙක් ටිප්ස් YouTube channel එකේ තවත් ඉන්ට්‍රෙස්ටිං එපිසෝඩ් එකකට. අද වීඩියෝ එකෙන් මං කියලා දෙන්නේ ChatGPT එකෙන් කොහොමද YouTube video එකකට thumbnail එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. වීඩියෝ එක අවසාන වෙනකම්ම බලන්න කියලා මතක් කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. වීඩියෝ එකෙන් එකතු වෙන මම මාධව සේනානායක. ChatGPT එකට ගිහින් thumbnail එකට අවශ්‍ය කරන ඉමේජස් සිලෙක්ට් කරගෙන අප්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මම කරේ thumbnail එක ක්‍රියේට් කරගන්න ඕන විදිය ටයිප් කරගත්ත එක. ඇරෝ එක ක්ලික් කරාම අපේ ඩිසයින් එක ක්‍රියේට් වෙන්න පටන් ගන්නවා. ඔයාලටත් මේ ප්‍රොම්ප්ට් එක අවශ්‍ය වෙයි කියලා හිතුණ නිසා මම ප්‍රොම්ප්ට් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා අවශ්‍ය විදියට ඒ ප්‍රොම්ප්ට් එක වෙනස් කරගන්න. ඔන්න දැන් අපේ ඩිසයින් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. වීඩියෝ එක ගැන වගේම ChatGPT එක ගැන තේරෙන දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා තියන්න. තවත් මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මං සයින් අවුට් වෙනවා. ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්.